අද මම ඔයගලන්ට මගේ චැනල් එක පෙන්නන්න හදන්නේ කහ බත්තයක් හදාගන්න කොහොමද කියලා. අපි මුලින්ම බලමු මේකට අවශ්‍ය කරන දේවල්. අද මම මේ කහපත උයන්න අරන් තියෙන්නේ. පොන්නි සම්බ කියන එකෙන් ග්‍රෑම් 500ක්. මම මේ හාල් එක හොදලා කරලා වතුර බේරෙන්න දීලා අරන් තියෙන්නේ දැන්. ඊළඟට මම ලෑස්ති කරලා තියෙනවා. කුරුදු පොතු, එනිසා කරාමනටි, රාම්පේ, ඉඟුරු සහ කරපිංචා. ඊළඟට මම ලෑස්ති කරලා තියෙනවා. රටලෝණ ගෙඩියක් හීනියට කපාගෙන. ඊළඟට මම ලෑස්ති කරලා තියෙනවා. ගම් මික්සර් මේ සැන්ද, කහ කුඩු තේන්දි භාගයක් සහ අවශ්‍ය ප්‍රමාණයට ලුණු කුඩු. ඊළඟට මම ලෑස්ති කරලා තියෙනවා. පොල් කිරි කෝප්ප 3ක් 4ක් විතර ප්‍රමාණය. ඊළඟට මම ලෑස්ති කරලා තියෙනවා. බටර් ග්‍රෑම් 50ක්. අපි දැන් බලමු කොහොමද මේ බත් එක හදාගන්නේ කියලා. මුලින්ම මේ වගේ සෝස් පෑන් වල පිළිගන්න. ඒකට මම දාගන්නවා බටර් කෑල්ල. මුලින්ම මම කරන්නේ ඒකට දාගන්නවා ලුණු. දැන් මේ ගුගුල ලාරන්න පාඩම පොඩ්ඩක් බෙද ගන්න ඕනේ. ලුණු ටික මේක බෙදගෙන ඉන්නකොට ඊළඟට මම ඒකට දාගන්නවා රාම්පේ, කුරුදු පොතු, එනිසා සහ කරාමනටි. ඊළඟට මම ඒකට දාගන්නවා ඉඟුරු කෑල්ල. ඊළඟට මම ලුණු එකට දාගන්නවා කරපිංචා පොඩ්ඩක්. මේ විදිහට කරපිංචා ටික බෙදගෙන ඉන්නකොට ඒකට මම දාගන්නවා ගම් මිරිස් ඇට ටික. දැන් ඊළඟට මම හොදගත්ත හාල් ටික මේ ටෙම්පරාදුර කරා. ඒකම මේකට මම දාගන්නවා කහ ගෙන්තාගේ ලුණු කුඩු. දැන් හොඳට මේ බත විනාඩියක් දෙකක් විතර ටෙම්පරාදුර කරගන්න ඕනේ. මේ විතර විනාඩියක් දෙකක් විතර ටෙම්පරාදුර කරගත්තා පස්සේ මේකට පොල් කිරි කොට ගන්නවා. මම සම්පූර්ණ පොල් කිරි කොප්ප 3මාරක් විතර දාගන්නවා. දැන් මේ බත පොල් කිරි ටික හිඳනකම් මත ගින්නට හදාගන්න ඕනේ. බත් එකේ පොල් කිරි ටික මේ ගන්නට ඉඳීගෙන යනවා. දැන් මම කරන්නේ සම්පූර්ණ ලිපේ ගින්නට අඩු කරලා ඊට පස්සේ මේ මූඩියකින් වහගෙන තාම මේක විනාඩි 10ක් විතර කුක් කරගන්න එක. විනාඩි 10ක් විතර කුක් කරගත්තා පස්සේ මේ විදිහට බත් හොඳට හැදිලා තියෙනවා. දැන් මම කරන්නේ ලිප ඕෆ් කරගෙන තව විනාඩි 10ක් 15ක් විතර මේ බත මෙහෙම වහලා තියෙනවා මූඩියකින්. විනාඩි 15ක් විතර නිමෙන්න තියාගත්තා පස්සේ මෙන්න මේ විදිහට බත් එක හොඳට කුක් වෙලා තියෙනවා. දැන් අපි බලමු කොහොමද මේක පිළිගන්නන්නේ කියලා. මේ තියෙන මම හදාගත්තු කහ බත් එක. ඉතින් මෙන්න මේ විදිහට තමයි කහ බත් එකක් ඉතාමත් පහසුවෙන් හදාගන්නේ. නැවත වීඩියෝ එකකින් හමු වෙනසු සුබ දවසක්.